හායි. ඉතින් ඔන්න අද අරගෙන ආවේ පිස්සු හැදෙන මූවි එකක්. මේකේ නම A Perfect Man. නම දැක්කම හිතෙන්නේ හරිම අහිංසක හොඳ මිනිස්සෙක් ගැන කියලා නේද? පිස්සුද? මේකේ ඉන්නේ ලෝක හොරෙක්. කතාව අහගෙන යද්දි ඔයාලට හිතෙයි අඩෝ මුගේ වෙලාව නම් මාරයි හැබැයි කරුමෙත් ඊට හපන් කියලා. අන්තිමට වෙන දේ හිතා ගන්නතවත් බෑ. එහෙනම් දැන් අවධානයෙන් මේ කතාව අහගන්න. පටි තද කරගන්න. මොකද මේ කතාවේ හැරීම් බැදීම් දැක්කම ඔයාලගේ ට්‍රැක් පනිනවා ෂුවර්. අපේ කතාවේ නායකයා තමයි මැතිව්. මෙයා අම්මා තාත්තා නැති තනියම ජීවිතේ ගැට ගහ ගන්න කොල්ලෙක්. මෙයාගේ රස්සාව මොකද දන්නවද? කුලී වැඩ. කාගෝ ට්‍රක් වල බඩුව අදිනවා, ගෙවල් ලස් කරනවා, කුණු අදිනවා. හිටියන්ම කිව්වොත් මෙයාගේ ස්ථිර තනක් නැහැ. හැබැයි මෙයාගේ හිතේ ලොකු හීනයක් තියෙනවා. මෙයාට ඕන කවදා හරි ලෝකෙම දන්න සුපිරි ලේඛකයෙක් වෙන්න. රෑ නිදි මරාගෙන මෙයා නවකතා ලියනවා. ලියලා ලොකු බලාපොරොත්තුවක් තියාගෙන පබ්ලිෂර් කෙනෙක්ට. එවත් නැත්තම් පොත් ප්‍රකාශකයෙක්ට යවනවා. ප්‍රතිඵලය මොකද්ද? දවස් ගානකට පස්සේ ලියුමක් එනවා. "සෝරි මල්ලි, ආගේ කතාව මෙලෝ රහක් නැහැ. යෝගු ගහන්න නැහැ" කියලා. කොල්ලට එපා වෙනවා. මේ දුක ඇස්සේ මෙයා දවසක් යුනිවර්සිටි එකට බඩු වගේක් බාහන්න ගියාම දකින්නවා සුර දූතියක් වගේ කෙල්ලෙක් බව. නම ඇලිස්. දැක්ක ගමන් මැතුවට love at first sight වෙනවා. හැබැයි ඉතින් තමන්ගේ තත්ත්වය මතක් වෙලා අපිට කොහෙන්ද පූසෝ මාළු කියලා මිනිහා ආයෙත් පෙට්ටු උස්සන්න පටන් ගන්නවා. ඔන්න දවසක් මෙයාට ජොබ් එකක් සෙට් කරනවා පරණ ගෑක් අස් කරන්න. ඒ ගෙදර හිටපු සීයා මැරිලා දවස් දෙකක් විතර වෙනවා. කාමරේ අස් කර ඉද්දි මැතිව් දකින්නවා පරණ කබඩ් එකක් උඩ දූවිලි වැදිච්ච ලෙදර් බෑග් එකක්. අරලා බැලුවම මොකද්ද තියෙන්නේ? පරණ ඩයරි එකක්. මේකම ඩයරි එකක් නෙවෙයි. මේ මැරුණු සීයා එහෙම නැත්නම් ලියෝන් තරුණ කාල ඇල්ජීරියාවේ යුද්ධයට ගියපු සොල්දාදුවෙක්. යුද්ධ පිටියේ වෙච්ච දේවල්, මිනි මැරුණු හැටි, බය, වේදනාව මේ ඔක්කොම අමු ඒකේ ලියලා තියෙනවා. මැතිව් මේක කියවගෙන යනකොට මිනිහට තේරෙනවා දෙයයනේ මේක නව කතාවක් කළත් නම් ලොවෙත් නෑ කියලා. මෙතන තමයි මැතිව්ගේ ඉරණම වෙනස් වෙන්නේ. මිනිස්සයා කරන්නේ අර සීයාගේ ඩයරි එක තියෙන ටික ගෙඩියේ පිටින්ම ටයිප් කරනවා. සීයාගේ නම අයින් කරලා තමන්ගේ නම දාලා පොතර නමක් දානවා බ්ලැක් සෑන්ඩ් කියලා. ඊට පස්සේ යවනවා. පබ්ලිෂර් මැතිව්ට කතා කරලා කියනවා "පුතේ උඹ මාරයිනේ. මේ වගේ පොතක් මම මීට කලින් කියවලා නෑ. වරන්න ගිවිසුම් ගහන්න" කියලා. මැතිව් බය වෙන්නේ නෑ. මිනිහා ගෙදර තියෙන අර ඔරිජිනල් ඩයරි එක ගිනි තියලා අලු කරලා දානවා සාක්ෂි නැති කරන්න. ඊට පස්සේ ඩයරි එක කටපාඩම් කරගන්නවා කවුරු හරි විස්තර ඇහුවොත් කියන්න. කතාව යන්නේ අවුරුදු 3ක් ඉස්සරහට. දැන් මැතිව් කියන්නේ නිකන් කුලීකාරයෙක් නෙවෙයි. මුළු රටම දන්න කෝටිපති ලේඛකයෙක්. අර හොරකම් කරපු පොත බෙස්ට් සෙලර් වෙලා සල්ලි උතුරනවා. ඒ විතරක් නෙමෙයි. අර ඉස්සර දකපු ඇලිස් දැන් මැතිව්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. ඇලිස්ගේ තාත්තා තේව මාර සල්ලිකාරයෙක්. මුකුදු වැරලා අයිනේ තියෙන මාලිගාවක් වගේ ගෙදරක දැන් මැතිව් රජසැප විඳිනවා. හැබැයි බොරුවෙන් හදන දේවල් වැඩි කල් තියෙන්නේ නැහනේ. ප්‍රශ්න පටන් ගන්නෙ මෙතනින්. ප්‍රශ්නේ අංක 1. පබ්ලිෂර් දෙ මැතිව්ගේ පස්සෙන් එලවනවා දෙවනි පොත කෝ කියලා අහහා. මැතිව්ට ඇත්තටම ලියන්න හැකියාවක් නැහනේ. මිනිහා ලියන්න ගත්තට එන්නේ කුණු ගොඩවල්. මිනිහා දැන් හොඳටම ප්‍රෙෂර් එකේ ඉන්නේ. සල්ලිත් ඉවර වෙගෙන එන්නේ. ඇලිස්ගේ පවුලේ යාළුවෙක් ඉන්නවා ස්ටෑන් කියලා. මූට මැතිව් ගන්න ඉව වැටිලා තියෙනවා. උඹ යුද්ධ ගන්න කොහොමද ඔච්චර දන්නේ? උඹ හමුදාවට ගියේ නෑනේ කියලා මූ ප්‍රශ්න අහලා මැතිව්ව හිර කරනවා. මේ ඔක්කොම අස්සේ දවසක් පොත් සයින් කරන ඉවෙන්ට් එකකදී රැවුල වවපු රත්යාදුකාර පෙනුමක් තියෙන මිනිහෙක් මැතිව් ගාවට ඇවිත් පොතක් දික් කළා කියනවා. මේක ලිව්වේ උඹ නෙවෙයි මගේ තාත්තා කියලා. ඒලෝ රත් වෙනවා නේද? මේ ඇවිත් ඉන්නේ අර මැරුණු ලියෝන් සීයාගේ පුතා ආනෝ. ආනෝ කියන්නේ කුඩෙක් පොඩි ඩයල් එකක්. මේ කියනවා මට දන්නවා ඔබ මගේ තාත්තගේ ඩයරි උස්සලා තමයි මේක ලිව්වේ කියලා. මගේ කට වහන්න ඕන නම් මට යුරෝ ලක්ෂ 5ක් දීපන්. නැත්තම් ඔබේ කෙල්ලට ඔක්කොම කියනවා. මැතිව්ට දැන් පිස්සු හැදෙන්න ඕන දෙන්න. එක පැත්තකින් පොතක් ලියන්න බැරුව දඟලනවා. අනිත් පැත්තෙන් කප්පම්කාරයෙක් අතේ සතේ නෑ. අන්තිමට මැතිව් පොරොන්දු වෙනවා. ඇලිස්ගේ තාත්තා එකතු කරන වටිනා පරණ තුවක්කු එකතු වෙන එක හොරකම් කරලා ආනුට ගෙන දෙන්නම් කියලා. ඔන්න රෑ මැතිව් හොරෙන් නැගිටලා මාමණ්ඩිගේ තුවක්කු කාමරයට රිංගනවා. එයා හිතන්නේ හැමෝම නිදි කියලා. තුවක්කුවත් අරගෙන එළියට එනකොටම කවුද ඉස්සරහින් ඉන්නේ? අර මැතිව්ට වෛර කරන ස්ටෑන්. ස්ටෑන් දකින්න මැතිව් තුවක්කුවක් උස්සනවා. උඹ හොරෙක් නේද? මං දැනන් හිටියා උඹ මොකෙක් හරි ජරා යකෙක් කියලා. මං දැම්මකින් ඇලිස්ට කියනවා කියලා ස්ටෑන් කෑ ගහන්න හදනවා. මැතිව් බය වෙලා ස්ටෑන්ගේ කට වහන්න හදනවා. දෙන්න අතර මාර පොර බැදීමක් යනවා. මේ අස්ලේ අර අතේ තිබ්බ පරණ තුවක්කුවෙන් ස්ටෑන්ගේ ඔළුවට පාරක් වදිනවා. ඩඩු ස්ටෑන් එතනම මැරිලා වැටෙනවා. දැන් ඉතින් ඉවරයි. මිනි මැරුමා.
මැතිව් වෙවුල ස්ටෑන්ඩ්ගේ බොඩිය කාමරේ කබඩ් එක හංගනවා. ලේ පිහ දානවා. නමුත් ලොකු අවුලක් තියෙනවා. පොර බැදනකොට ස්ටෑන්ඩ් මැතිව්ගේ බෙල්ල හූරලා. ඒ කියන්නේ ස්ටෑන්ඩ්ගේ නියපොතු අස්සේ මැතිව්ගේ DNA තියෙනවා. කොහොම හරි එදා රෑ කවුරුත් දකින්නේ නැහැ. පහුදා රෑ මැතිව් කාටත් හොරෙන් කාර් එකේ දාගෙන ගිහින් බෝට්ටුවක දාගෙන මහා මුහුද මැදට ගිහින් ගිල්වනවා. මිනිහා හිතන්නේ වැඩේ ගොඩ කියලා. හැබැයි දවස් දෙකක් යනකොට ස්ටෑන්ඩ්ගේ බොඩිය පාවෙලා ආවිත් වෙරළට ගොඩ ගහනවා. පොලිසිය එනවා පරීක්ෂණ පටන් ගන්නවා. පොලිසියෙන් කියනවා මේ මිනිහ හම්බෙනකොට නියපොතු අස්සේ DNA තිබුණා. ඒ නිසා මේ ගෙදර ඉන්න ඔක්කොම පිරිමි අයගේ DNA ටෙස්ට් එකක් කරන්න ඕනි කියලා. මැතිවට තේරෙනවා දැන් නම් බේරෙන්න බෑ කියලා. ටෙස්ට් එක කළොත් අනිවාර්යෙන් මාට්ටු. මේ ඇසර කප්පම්කාරය ආනෝ ආයෙත් කතා කරලා සල්ලි ඉල්ලනවා. ඌ කියනවා සල්ලි දෙන්නේ නැත්තම් මම ගෙදර එනවා කියලා. මැතිව් තීරණය කරනවා අන්තිම තුරුම්පුව ගහන්න. එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක්ම මරන්න. මැතිව් ආනෝව හම්බෙන්න යනවා. ආනෝ වාහනයට නගිනවා. දෙන්න යන ගමන් ආනෝ තර්ජනය කරනවා. මැතිව් මොකද කරන්නේ? පාරේ වේගෙන් ගිහින් එකපාරටම වාහනේ පාරෙන් අයින් කරලා විශාල ගලක හප්තනවා. දෙන්නම සිහිය නැතුව ඉන්නේ. ටිකකින් මැතිව්ට සිහිය එනවා. එයා බලනකොට ආනෝ මැරිලා. මැතිව් අමාරුවෙන් එළියට බහිනවා. දැන් තමයි මාස්ටර් ප්ලෑන් එක. මැතිව් තමන්ගේ ඔරලෝසුව පර්ස් එක ID කාඩ් ඔක්කොම ගලවලා මැරුණු ආනෝගේ සාක්කු වලට දානවා. ආනෝ ඩ්‍රයිවිං සීට් එකට දානවා. ඊට පස්සේ කාර් එකට පෙට්‍රල් දාලා ගිනි තපනවා. කාර් එක පුපුරනවා. මුළු ලෝකෙම හිතන්නේ මේ පිච්චිලා ඉන්න ප්‍රසිද්ධ ලේඛකයා මැතිව් කියලා. ඇත්තට මැතිව් එතනින් පැනලා යනවා. පොලිසිය හිතන්නේ මැතිව් මැරිලා කියලා නිසා DNA ටෙස්ට් එකක් කරන්නේ නැහැ. ස්ටෑන්ව මැරුවේ කවුද කියන එකත් යට යනවා. වසර දෙකකට පසු මැතිව් දැන් වෙන රටක වෙන නමකින් ජීවත් වෙනවා. යා ආයතර පරණ රස්සාවමයි කරන්නේ. බඩු අදිනවා කුලි වැඩ කරනවා. ප්‍රසිද්ධිය කෝටි ගානේ සල්ලි ආදරේ කරපු කෙල්ල හැමදේම නැති වුණා. හැබැයි දැන් හිරේ යන්න ඕනේ. නිදහසේ ඉන්නවා. දවසක් වැස්ස වෙලාවට මෙයා පාර යනකොට දකින්න පුත්සාපුවක්. ඒකේ වීදුරුවෙන් එහා පැත්තේ තියෙන අලුත්ම පොතක්. පොතේ නම False Pretenses ව්‍යාජ මවාපෑමු. ලේඛකයාගේ නම විදිහට ගහලා තියෙන්නේ මැතිව්ගේ නම. මේ මොකද්ද? මැතිව් පැනලා යන්න කලින් දවසේ යාගේ ඇත්ත ජීවිත කතාව. අන්නුන්ගේ පොතක් හොරකම් කරපු හැටි, මිනි මැරුපු හැටි, බොරුවෙන් ජීවත් වුණු හැටි ඔක්කොම ඇත්තටම ලියලා නම කතාවක් විදිහට ඇලිස්ට දීලා තිබුණා කියවන්න කියලා. ඇලිස් හිතලා තියෙන එක නිකම් කතාවක් විතරයි කියලා. මැතිව් බොරුවට මැරුණට පස්සේ ඇලිස් ඒ පොත පබ්ලිෂ් කරලා තියෙනවා. දැන් මුළු ලෝකෙම ඒ පොත කියවනවා. ඒ කියන්නේ මැතිව්ගේ ඇත්ත කතාව දැන් ලෝකෙම දන්නවා. හැබැයි කවුරුත් දන්නේ නැහැ ඒක ඇත්ත කියලා. මැතිව් විදුරේ නෙබිලා බලනකොට දකින්න ඇලිස් පොඩි බබා වඩාගෙන පුත් සාපුවේ ඉන්නවා. ඒ මැතිව්ගේ දරුවා. ඇලිස් එකපාරටම එළිය දිහා බලනවා. මැතිව් එයා දිහා බලන් ඉන්නවා. හැබැයි ඇලිස්ට දන්නේ නැහැ. ඒ යාගේ මැරුණු කියලා හිතන් ඉන්න මහත්තයා කියලා. මැතිව් වැස්ස තෙමි ආයෙත් යාගේ පාළු ජීවිතයට පියමන් කරනවා. ඔන්න ඕකයි යාළුවනේ කතාව. බොරුවෙන් ගොඩනගපු ජීවිතයක් කවදාවත් පවතින්නේ නැහැ. හැබැයි මැතිව් අන්තිමට ඇත්තම පොතක් ලිව්වා. ඒක හිටුණා. හැබැයි ඒකේ ප්‍රතිඵලෙ විඳින්න මිනිහට වාසනාවක් නැහැ. ඔන්න ඕක තමයි කතාව මිත්‍රවරුනි. බොරුවෙන් ගොඩනගපු ජීවිතයක් කවදාවත් පවතින්නේ නැහැ කියන එක තමයි මේකෙන් කියන්නේ. මේ මූවි එක සම්බන්ධව වාගේ අදහසත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යමු. එහෙනම් කොල්ලෝ අදට අපි ගියා.